मधुधारी शोभित महानायक स्वामी वहांस अतिरु संग्रह आश्रय सर्वोदय जाति के व्यापार पुरोगामी सभापति आचार्य ईटी आर्य रत्न तुमने अनुकूल विशेष मूर्ति गुणावली महत्व मगे मातृका मुखाद्य तम आगे नहीं किया मे पी बद मंडलता अब तस्कर खिली मातृका बहिन्न मुगत लभलती न खाई ताम सीमित बै एक अदस्कर मत लभलती नए सुधु खा ले टीका प्रायोगिक मैं आचार्य जय सूर्य मैथुमा විසින් රටක් පාලනය නොකරන අවස්ථාවදී එමත් නැත්නම් පුද්ගලයන් විසින් රටක් පාලනය කිරීමට අදහස් කරනවා නම් උත්සාහ ගන්නවා නම් එය නීතිය වල්බැඳීමක් හැටියට සැලකෙනවා. ඒතර යහපාලනය කියලා අපි අදහස් කරන්නේ මොකක්ද? යහපාලනය කියලා අපි අදහස් කරන්නේ රටේ තියෙන පාලනය ජනතාවාදීව ජනතාවගේ සිතුම් පැතුම් අනුව ජනතාවට කිතු ආකාරයෙන් जनता प्रधान मूलिक ऐतिहासिक प्रसाक्षण विनो तुलस्तुनो गद्या ससंग्रह कोट ए मूलिक ऐतिहासिक जीवन थीम सदा अधास भाषणे निदास अधास प्रकाश क्रीम निदास समानात्मता पिलिबद निदास ये समानात्मता पिलिबद निदास के नापले इससे लम कीला तुमने खाओ मैं हत्ता के व्यवस्था वैन देवे मिलाओं निदास सहायसी एक टपमले इससे लम गौतम तथागत बुद्धराजानन वांसे समानात्मता वेगन्वा न चर्चा वत वसलो होती न चर्चा होती ब्राह्मणो खम्मन्ना वसलो होती खम्मन्ना होती ब्राह्मण क्रियावे पमना मिनिहेक बनिए दुई ब्राह्मणे वन्ने हो न वन्ने क्रियावे पमना वस ब्राह्मणे वन्ने हो वसले वन्ने क्रियावे पमना कीने ए अर्थ में तवाय नवतवरा दुलस्वर एक उपवगंती अटते जनता बाले जनता बाले क्रियात्मक प्रजातंत्रवादी है जनता बाले क्रियात्मक जनतावादी जनता के पैक्ति जनता वेत नमरू ये नीति क्रियात्मक विशेष तीन नीति क्रियात्मक उदाहरण मेरा मतमतांतर ये रटे नीति अतीन क्रियात्मक कलियु ගලුතේ කවුරුත් ගේන්න ඕන නීතියක් නෙමෙයි. නු මේක ක්‍රියාත්මක වෙන්නේ නඩු අහලා මහේස්ත්‍රාත් අධිකරණේ නඩු අහනවා. මහා අධිකරණේ නඩු අහනවා. ඊට පස්සේ ඇපැල් අධිකරණයට යනවා. ඊට පස්සේ ශ්‍රේෂ්ඨ අධිකරණයට යනවා. මෙහි ගිහිල්ලා කොහොම වෘදු ගණනාවක් ගිහිල්ලා අන්තිමේදී ඒ නීතිය ක්‍රියාත්මක කරන්නේ එල්ලුම් ගස ක්‍රියාත්මක කරන්නේ. නමුත් ඒ කිසිම නඩුවක් අහන්න නැතුව පොලිසියට ගිය අවස්ථාවදී මරණ දඬුවම ලැබෙනවා මරණ දඬුවම ලැබලා පොලිසියට ගිය අවස්ථාවන් 33කට වඩා තියෙනවා මුත් රටේ තියෙන නීතිය අනුව මරණ දඬුවම ක්‍රියාත්මක කිරීම අධිකරණවලින් නඩුවාලා අවුරුදු ගණනාවක් අවුරුදු 10ක් 15ක් සමහර වෙලාවට 20ක් ගිහිලා
ඉස්සර ගන්නට පස්සේ ශ්‍රේෂ්ඨාධිකරණය කියලා නීතිඥෝ නඩුකාර මහත්තයෝ සම්පූර්ණ මයිතනෙ දින ගණනාවක් මාස ගණනාවක් මේ පිළිබඳව කාලය අඩංගු ඉඩංගු කරන දින තීරණය ක්‍රියාත්මක කරන්නේ නුත් පොලිසිය විසින් මරණ දඬුවම ක්‍රියාත්මක කරනවා ඒක තමයි අද තියෙන නීති ආධිපත්‍ය දකුණු අප්‍රිකාවේ නෙල්සන් මැන්ඩෙලා මැතිතුමා සිරගත කරලා හිටියා ඒ සිර කඳවුර ඒ සිර කඳවුර එතුමා බලයට පත් වුණාට පස්සෙ शाला जनता गमन करना जनता वही है एक तमें एक आधास ये व्यवस्था अधिकर नत्ते पुन्या नो मे इतुमा के क्रिया वन क्रिया अंतुले व्यवस्था अधिकर नहीं आता रखा अधिकर ते खाओ ते मैं नीति नहीं करन बुढ़ाक पहला आटा हुगा पहला आटा आटा हाल ले बिनो मे राते इतनी न नीति पद्धति है बालवत मादी की नीति पद्धति है किसी को प्रश्न जाने है नोला वर्ग मात नीति पद्धति यहाँ में होती गजबे नू ये बुत्तल लती है ना पुस्तक काल लती है ना अलमारी लती है ना लग पुस्तक ना नीति क्रियात्मक विनोद की दिगाई कितन प्रश्न है नीति क्रियात्मक विनोद ना महाचार्य सरत विजय सूर्य वाणी में व्यतीत दूर था ये स्वामी निवास ने अभी सर्वोदय आगे रखने ये जाति का वीर एक है तेरे तुम्हारे साला का लपुना मैथ काले अपे ये पहले बच्चे ये ऐड में तरह खाना गाट हुई मेरा टके ना जानता होगे ना खाना गाट हुई खाता करने टा अवश्य का व्यक्त अतिवे ने ने मैं नीति अभियान में किने पढ़े नहीं बाग की में काउंट मत करना बात ही विधायक है ना विधायक है क्या ने काउंट साथे इन्हें ගන්න කිනෝ ඒ කැබිනට් කැමති මණ්ඩලය නායකයව ජනාධිපතිතුමා ඇතුළු කැබිනට් කැමති මණ්ඩලය තමයි විධායකයා. ඒ රටේ නීතිය ක්‍රියාත්මක කිරීමේ බාරලා තින්නේ එතුමන්ට. නමුත් ඒ පිළිබඳව ජනතාව බලාගෙන ඉන්නවා මේ නීතිය ඒ ආකාරයෙන්ම සෑම සියලු දිනාටම එකම සමානව නීතිය ක්‍රියාත්මක වෙනවාද කියන එක පිළිබඳව. අපි දන්නවා යහපාලනය කියලා අපි අදහස් කරන්නේ මොකද්ද? හොඳ නරක මොකද්ද කියන එක අපේ අම්මල තාත්තා දන්නවා දූ දරුවෝ දන්නවා කුංචි ළමයි පව දන්නවා සුදු අඳුරනවා නම් කළු අඳුරනවා නම් සුදු කළු දෙකේ වෙනස දන්නවා නම් හොඳ නරක දන්නවා සහ වැරදි දේ සහ නිවැරදි දේ මොකද්ද කියලා දන්නවා කුංචි ළමයි පව දන්නවා සමහර අවස්ථාවදී අපට හිතෙනවා මොහොතකට හෝ බලනකොට නැවතත් ආවර්ජනය කරන බලන අවස්ථාවක මේ කුංචි ළමයි ओडिये शिष्य शिष्यावाय සකමතු වෙනවා ඒ ආයතන මේ ක්‍රියාත්මක වෙනවාද කියන එක පිළිබඳව රජයක් තිබිය යුත්තේ ජනතාව විසින් වෙනුවෙන් ජනතාව විසින් පාලනය වල රජයක් තිබිය යුත්තේ ඒ රජය පාත්‍රන්නේ මොකද ජනතාව වීම හේතු කොටගෙන ඒ රට තුල ජනතාවට ඉන්න හිටුම් සහ जीवात्मी में आयतीय लगी हुई थी। तमं करने समय टे तमं करने ये समय विनुएं लगी हुई थी आधा एवं हरियाणा की लगी हुई थी। यही विषमता व्यतीत है ना ये इमान तन तमं टे लगी हुई थी दे नलबी तबत्ते ने उटे बड़ा उन्हें लगी ना ना किसी में सुधुष का मार्ग नटिक पुत्र लगी ना ना अन्य तन विषमता व्यतीत है ना विशेष सामान्य जनता आईत्य
අයිතිය තියෙනවා ශ්‍රේෂ්ඨාධිකරණයට හෝ ගිහිලා මේ අයිතිය ක්‍රියාත්මක කර ගැනීම සඳහා මේ අයිතිය තිබිච්ච බලයට මේ ක්‍රියාත්මක වෙනවාද කියන එක පිළිබඳ ප්‍රශ්න සහගත තත්ත්වයකට වර්තමානයේදී අපිට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා සමහර වෙන විටක විනිසුරුවරට නැති යුක්තියක් රටේ සාමාන්‍ය ජනතාවට ලැබෙයිද රටක අග විනිසුරු තුමියටත් නැති යුක්තියක් රටේ සාමාන්‍ය ජනතාවට රටේ පුංචි අනාගත පරපුරට ලැබෙයිද කියන ප්‍රශ්නයකට අපට මුහුණ දෙන්න සිද්ධ වෙනවා නමුත් මේ හැම දෙයකටම ජනතාව තුළ බරපතල වගකීමක් රඳා පවතිනවා ඒ ජනතා වගකීම කොහොමද අපි ක්‍රියාත්මක කරන්නේ සහ ක්‍රියාත්මක වෙන්නේ ඉස්කෝලේ යන කාලේ අපිට කිව්වා අපේ ගුරු දෙගුරුන් අපිට කිව්වා ටොපියක් කාලා ටොපිය කොලේ බිම දාන්න එපා කියලා බස් එකේ නැගලා ගිහිල්ලා බස් එකේ ටිකට් එක බිම දාන්න එපා කියලා කෑම කාලා ඉතුරු වෙන කොටසක් තියෙනවා නම් ඒකත් බිම දාන්න එපා කියලා නමුත් ළමයා ලොකු මහත් වෙලා ඉහළට යනකොට ළමයා දැක්ක දකින්න ලැබෙනවා මේ අපිට කියලා දීපු මේ ඒ පාට වලට පමණක් සීමා වල තියෙන බවට ළමයාට දකින්න ලැබෙනවා. ਉਹ තරංගකාරී ලෝකයට එක්කාසු වෙනවා. මේ තරංගකාරී ලෝකයේ තුල ඔහුට ලබා ගන්න සිද්ධ වෙනවා. ඔහුට ජයලවන්න සිද්ධ වෙනවා තමන්ගේ ජීවිතේ. ජීවිතේ ජයලැබීම සඳහා ඔහුට පාට වර්ණ පස්සේ යන්න වෙනවා. නීතිය පැත්තකට දාලා මේ තරගයට දුහලා මොකක් හෝ කඩා වඩා ගැනීමට ਉਹ පුරුදු වෙනවා අපි පුරුදු කරනවා ਉਹ. ඒ தත්ත්වය යටතේ තමයි ਉਹ දකිනවා මේ විෂමකාරී සමාජය තුළ ජනතාවට ලැබිය යුතු දේ නොලැබිය යන එකක්. සුදුසු පුද්ගලයාට ලැබිය යුතු දේ නොලැබිය යන එකක්. දක්ෂ පුද්ගලයාට ලැබිය යුතු දේ නොලැබිය යන එකක්. පක්ෂ පුද්ගලයාට පමණක් ලැබිය නොලැබිය යුතු දේ ලැබෙන එකක් ਉਹ දකිනවා. මේ තුල ඔහුට හැකියාවක් එහෙමත් නැත්නම් කශේරුකාවක් නැති වෙනවා තිබිච්ච කශේරුකාව හෝ වේවා අපි කියන ප්‍රතිපත්තිමය එහෙමත් නැත්නම් මූලධර්ම තුල ඉඳලා අපි කියන මේ එකක් වෙනත් පැත්තකින් කියනවා මේ අපි කියන මේ බණ අහලා අපි කියන මේ හරි දේ කරන්නට ඔහුට බැරි වෙනවා මොකද මේ තරංකාරී ලෝකයේ ඔහුට ජීවත් වෙන්න අවශ්‍ය වෙනවා නමුත් අමතක කරන්න එපා මේ දේවල් හැම දේ සිද්ධ වෙද්දිම අපි නිශ්ශබ්දව ඉන්න අපි නිශ්ශබ්දව ඉන්න මේ ප්‍රශ්නේ අපි හම්බ නැවත වරක් එනවා මාටින් නියෝවලා කියලා මහාචාර්යවරේ කීටියා ජර්මනිය එතුමා නාසි යුද්ධ කාලේ එතුමාගේ නිවසේ ඉන්නකොට ඉතුරු නිවසට නාසි සොල්දාදුවා ආපු වෙලාවේ ඒ ඉරිවසේ හිටියේ වෘත්තීය සමිතියේ නායකයෙක් ඔහු කිසිවක් වචනයක්වත් කතා කරන්නේ නැහැ ඔහු කියනවා බොහොම වෘත්තීය සමිතියේ නායකයෙක් නොවීම නිසා අල්ලපු ගෙදරට ආවා නාසි සොල්දාදුවන් ඔහු වචනයක්වත් කතා කරන්නේ නැහැ ඇවිල්ලා අල්ලපු ගෙදරට තට්ටු කරනකොට ඔහු අල්ලපු ගෙදර හිටියේ දේශපාලනික සම්බන්ධ උදවිය නිසා ඔහු දේශපාලනඥයෙක් නෙවීම නිසා ඔහු සාමාන්‍ය උගතෙක් මහාචාර්යවරයෙක් වීම නිසා ඔහු හඬ නැගුවේ නැහැ තවත් ගෙදරට ආවා ඔහු හඬ නැගුවේ නැහැ මොකද ඒ පන්තියටත් ඔහු නොවැටිච්ච නිසා උගේ ඔහුගේ ගෙදරට ආවා මාටින් නියෝමල මහාචාර්යවරයා ගෙදරට ආවා නාසි සොල්දාදුවන් ඇවිල්ලා තට්ටු කරනකොට කවුරු හිටියේ නැහැ ඔහු වෙනුවෙන් හඬ නගන්න එයා ඔක්කොම අරගෙන ගිහිල්ලා ඉවරයි මේ තත්ත්වය අපි වටහා ගත යුතුයි අවට තියෙන ලෝකයේ නීතිය සහ සාමයේ නීතිය ලැබිය යුතු තැන නොලැබී යන අතර මේ ප්‍රජාතන්ත්‍රවාදයක් බිහි කර තියෙනවා බිහි කරේ සර්වජන ඡන්ද බලයෙන් කියලා අපි අහලා තියෙනවා අපි දැකලා තියෙනවා නමුත් දැන් අවුරුදු 60කට වඩා ප්‍රජාතන්ත්‍රවාදී සර්වජන ඡන්දේ බලයත් එක්ක අපි ඉන්දියට ඇවිල්ලා නැවත වරක් මොහොතකට අපි ආපසු බලහැරී බලනකොට අපිට පේනවා
අපි කොහෙද ගිහිල්ලා තියෙන්නේ කියලා මේ අතරමංච ලෝකයේ ඉන්න බවක් අපිට පේනවා. මේ දේවල් ඒ ආකාරයෙන් ක්‍රියාත්මක කිරීමට නම් මේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකම් සහ ජනතාවගේ අයිතිවාසිකම් ක්‍රියාත්මක වීමට නම් විශේෂයෙන්ම අපේ මව් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව යටතේ ඇති විධි විධානයන් ඒ ආකාරයෙන්ම අයිතිින් සහ යුතුකම් ඒ ආකාරයෙන්ම ක්‍රියාත්මක වීමට නම් ජනතාව පැත්තෙන් බලන කල එහෙමනම් ඒ සඳහා කාසියේ අනිත් පැත්ත තමයි බලවත් මාධ්‍යයක් තිබිය යුතු වීම. බලවත් මාධ්‍යයක් තිබිය යුතු වීම. අපි දන්නා යමින් මේ ලංකාවේ මාධ්‍ය පිළිබඳ තත්ත්වය මුළු ලෝකයේ අනිකුත් රටවල් අතුරින් රටවල් 175ක් අතුරින් සංසන්දනය කළ බැලු විට අපි රටවල් 175කින් අපි ඉන්නවා 168 වෙනි තැනට. අපේ ඉදිරියෙන් ඉන්න රුවන්ඩා රුවන්ඩාවේ නායක විරුද්ධව ඔහුගේ දවසල පියවර ගත්ත අනිතර එක්සත් ජාතීන්ගේ ඔවුන් ඉන්නේ අපට වඩා ඉදිරි. මේ වගේ ඉන්දියාව පකිස්තානයේ මාළදිව නමෝ ඉන්නේ ඊටත් ඉදිරි. රටේ ජනතාව විසින් දෙන බලය රටක් රජයක් විසින් ක්‍රියාත්මක කිරීමේදී එය පාරදෘශ්‍යභාවයෙන් ක්‍රියාත්මක කළ යුතුය තියෙනවායේදී මේ සඳහා ජනතාවට තියෙන අයිතියක් තොරතුරු දැනගැනීම සඳහා අයිතියක් තියෙනවා. නමුත් ඒ අයිතිය ශ්‍රී ලංකාවේ ව්‍යවස්ථාපිත අයිතියක් නෙවෙයි. ඉන්දියාවේ ව්‍යවස්ථාපිත අයිතියක්, පකිස්තානයේ ව්‍යවස්ථාපිත අයිතියක්, නේපාලයේ සහ මාලදිවයිනෙත් ව්‍යවස්ථාපිත අයිතියක්. මේ සඳහා නීතියක් ගෙනාවා විරුද්ධ පක්ෂය විසින්. පුතේ සම්පූර්ණයෙන්ම නිෂ්පාව කරලා තුන් දෙකේ ඡන්ද බලය තුල යස් පරාජයන පත් කර දැම්මා. මේක කාග පෞද්ගලික දෙපලක් නෙවෙයි. ජනතාවගේ මුදල් ජනතාව වෙනුවෙන් වියදම් කරනවා නම් ජනතාවට ඒ පිළිබඳව තොරතුරු දැනගැනීමේ අයිතියක් තිබිය යුතුයි. මම තමුන්නාස ගුණින් කියුවේ තත්ත්වය යටතේ අයිතනේ මාධ්‍ය කරුවන් මේ රටේ මාධ්‍ය කරුවන් 35 දෙනෙකුට වඩා සංඛ්‍යාවක් රට හැරගොස් තියෙනවා. යැයිගේ කෙවල් වලටත් ඇවිල්ලා තට්ටු වෙලා තියෙනවා, තට්ටු කරලා තියෙනවා, වෙඩි කාලා තියෙනවා, ගොටි කාලා තියෙනවා, මරණයට පත් වෙලා තියෙනවා. දසන්ත වික්‍රමතුංග එන් එක්කෙනෙක් මීට අවුරුදු 5කට ඉස්සෙල්ලා යොමු ඝාතනයට පත් වුණේ. අද වෙනකන් මේ අපරාධ සිද්ධ කළ උන් කවුද කියලා හොයාගන්නට ලංකාවේ ඉන්න අතිදක්ෂ පරීක්ෂකවරුන්ට පොලිසියට හැකියාවක් ලැබිලා නැහැ. පෞගේ දවස්වල අර පුංචි දරුවෙක් අවුරුදු 4ක පුංචි දරුවෙක් පැහැරගෙන ගියා. අපිට හිතාගන්න බෑ මේ මේ පරීක්ෂණය කොහොමද කරන්නේ, මේ දරුවව පාගන්නේ කොහොමද කියලා. පොලිසිය දක්ෂයි. පොලිසිය එයා හඹා ගොස් මේ අපරාධ කරුවන් කවුද කියලා හොයා ගොස් අපරාධ කරුවන් නීතිය නැහැ කසු කරගෙන තියෙනවා. නමුත් ආචාර්ය මිල්ලම්මිල විමල රත්න මහාචාර්ය තුමන් උන්වහන්සේ මෙතන හිටියා මොහොතක ඉස්සෙල්ලා උන්වහන්සේ ප්‍රකාශ කළ බැකියක් මට මතක් වෙනවා. මේ කිසිම අපරාධයක් ලංකාවේ පොලිසියට විසඳීම සඳහා ඒතරම් ප්‍රශ්නයක් නෙවෙයි. එයා දක්ෂයි. ඒ පිළිබඳ පරපතර දක්ෂතාවයක් දෙනවා එයා. නමුත් කිසියම් අපරාධයක් සොයා ගැනීමට අපෝසත් වෙනවා නම් පොලිසියට ඒ පිළිබඳව ඇඟිල්ල දික් වෙන්නේ රජයට බව උන්වහන්සේ ප්‍රකාශ කළා. මොදේ වග කියලා තියෙන්නේ රජය මත. නිලධාරීන් ඉන්නේ රජය තුල. මේ තත්ත්වයට ඔබට පමණක් නෙවෙයි මට මුහුණ දෙන්න සිද්ධ වෙනවා, සිද්ධ වෙලා තියෙනවා. අවතක් කරන්න එපා. ඔබගේ මේ වගකීම ජනතා වගකීම අපි කෙසේද අපි ක්‍රියාත්මක කරන්නේ? පුරවාසියන් සතු වගකීම කුමක්ද?
ඒ සඳහා නොයෙක් නොයෙක් අවස්ථාවදී අපි අධිකරණ වලට ගිහිල්ලා කරුණු ඉදිරිපත් කරලා තියෙනවා කියලා තියෙනවා නොයෙක් නොයෙක් ප්‍රශ්න සම්බන්ධව මේ වෝටර්ස් එජ් සම්බන්ධව නඩු පැවරුවා එතකොට පෙට්‍රෝලියම් පෙට්‍රල් සංස්ථාව පිළිබඳ නඩු පැවරන්නේ නැරුවා නොයෙක් නොයෙක් ආදී පුද්ගලයන් විසින් මහජන සුබ සිද්ධිය සඳහා නොයෙක් නඩු පවරලා තියෙනවා ඒ අනුව ක්‍රියාත්මක වෙන්න පුළුවන් ඒකම අපි මේ අවස්ථාවක් වෙනකොට ප්‍රායෝගිකව සිතා බැලිය යුතු කාලයක් ලැබිලා තියෙනවා ආචාර්ය ආර්යත් මැතිතුමනි ඔබතුමාගේ මේ ඉතාමත් ධනාත්මක this is a reserve of activity මේ තරුණ බාල මහලු සියලුම දෙනා එක්කාසුමව තුල ඊට වඩා යමක් කළ හැකිව තියෙනවා නඩු පැවරීමට පමණක් නෙවෙයි මේ වගේ අවස්ථාවලදී පිටරට විශේෂයෙන්ම ඕස්ට්‍රේලියාව වගේ රටවලදී එයා අනුගමනය කරන ක්‍රමයක් තියෙනවා මම උදාහරණයක් දෙන්න ඊට ඉස්සෙල්ලා ඕස්ට්‍රේලියාවේ නීතියකට කතා කරනකොට පහුගිය දිනක දැන් ඉන්න අගමැතිවරයා නෙවෙයි ඉස්සෙල්ලාගේ කාර්තාවක් අගමැතිවරිය හැටියට ඊටත් ඉස්සෙල්ලා හිටිය ජුලියා ගිලාඩ්ට ඉස්සෙල්ලා හිටිය අගමැතිවරයා පුවත්පත් සාකච්ඡා කරා තමයි රටේ යන අවස්ථාවයි නමුත් රටේ යනවා නම් සීට් එකේ බෙල්ට් එක දාගෙන යන්න ඕන මේක දැක්කා පොලිසිය රටේ අගමැතිවරයාට විරුද්ධව චෝදනා කරන කලා අධිකරණයේ බෙල්ට් එක දාගට ගියේ නැහැ කියලා මේක තමයි නීති ආධිපත්‍ය ඒ රටේ තියෙන ඒකම දැන් ජනතාවාදී පැත්තේ බලනකොට ඒ අයගේ ප්‍රශ්නයක් මොකක්ද තියෙනවා නම් ඒ රටේ පාලකයන් විසින් ඒ ප්‍රශ්නේ පිළිබඳ ගතියුතු පියවර අරගෙන නැත්තම් එයාගේ නොයෙක් ක්‍රම සහ විදි අනුගමනය කරනවා නීතියේ අනුමත වෙලා තියෙනවා අසංචියකට වඩා පෙත්සමක් කියලා එළුවොත් ඒ පිළිබඳව පාර්ලිමේන්තුවේ විවාදයට ගත යුතු පරීක්ෂණ පැවැත්විය යුතු කියන එවන් අවස්ථාවේ නීතිය පව වෙනස් කර තියෙනවා නමුත් අපේ රටේ එහෙම තත්ත්වයක් නැහැ නමුත් අපිට කළ හැකි දේ තියෙනවා මොකක්ද අපිට පුළුවන් මේ ප්‍රජා නියාමක ව්‍යාපාරයේ තුලින් අපිට පුළුවන් එක ලියමනක් යවන්න යන්නේ රුපියලයි දෙකයි මම හිතන රුපියල් 5ක් වෙන පුළුවන් දැන් ලියුම් 100ක් නෙමෙයි 500ක් නෙමෙයි ලියුම් 50000ක් යවන්න පුළුවන් ඊට මේ වගකීම් උත්තර ලියුම් මාර්ගය කියන්න පුළුවන් ඉල්ලන්න පුළුවන් මේ දේ කරන්න කියලා නැත්තම් මේ දේ කරන්න එපා කියලා ඒ ලියවල වගකීම් උත්තරට යවන්න අපමණක් නෙමෙයි එක්තරා අවධියක මම ඒ වකවානුවේ ශ්‍රී ලංකා නීති සංගමේ ලේකම් හැටියට හිටපු කාලේ තරුණයන් 3000කට පමණ කොටසක් මේ රජුන් කඳවුරවල තියලා හිටියා. එවන් අවස්ථාවදී ඒ තරුණයන් විසින් ශ්‍රේෂ්ඨාධිකරණය ලියලා ඇවිල්ලා එක පෝස්ට් කාඩ් පතක් පමණයි. ඒ පෝස්ට් කාඩ් පතට ප්‍රියවර ගත්තා. ශ්‍රේෂ්ඨාධිකරණය තුලින් තමුන්නාට හැකියාව අයිතිය තියෙනවා ශ්‍රේෂ්ඨාධිකරණයට මේ පෙත්සම ඉදපත් කරන්න. එක පෙත්සම නෙවෙයි. පෙත්සම් 100ක් නෙවෙයි 1000ක් නෙවෙයි විචන් ලක්ෂ ලක්ෂයක් හෝ ඉදපත් කරට අයිතිය තියෙනවා. කාටවත් ඒක නවත්ත මේක තමුන්නාට ජනතා අයිතිය වගකීම. එතකොට දැන් අපි මේ නවීන කාලේ තවත් උපකරණ තියෙනවානේ. අපි අතේ තියෙනවානේ මේ ටෙලිෆෝන්, මොබයිල් ෆෝන් තියෙනවානේ. මේවන් අවස්ථාවකදී අපිට පුළුවන් මේ ප්‍රජා මූල සංවිධානය හරහා SMS එකක් යවන්න. ඒ යවන්න ලැබිය යුතු පුද්ගලයාට අපි ඉස්සෙල්ලා ලියවනක් කියලා කියනවා. මොනවා මේක කරන එක වැරදි. නැත්තම් මේ කිසිම අවදිවත් නැස මේ මැණික් පතල් හරගෙන යනවා. මේ ලයිසන්ස් දෙන්නේ නැතුව නැත්තම් ගෙවල් මේ ගස් කපාගෙන යනවා. මේ නීති විරෝධී ලෙස ඔහුට ලියවනක් දීලා කියන්න බුණා මේක නවත්තන්න. ඔහු පියවර ගන්නේ නැහැ කියලා හිතමු. උපකල්පනය කරමු. එවන්න අවස්ථාවක් පුළුවන්. 10ක් නෙමෙයි 100ක් නෙමෙයි 1000ක් වෙන්න පුළුවනි SMS එකක් යවන්න. ඒ SMS එක යවනකොට ඔහුට එක්කෝ ඒ ටෙලිෆෝන් එක පාවිච්චි කරලා පැත්තට දාන්න සිද්ධ වෙනවා. මොකද ඔහුගේ ටෙලිෆෝන් පටමක් නම්බර 1000ක් වෙන්න පුළුවන් ඒ ගර්භිත වෙලා තියෙනවා ටෙලිෆෝන් නම්බර. ඒ
ටෙලිෆෝන් එක පාවිච්චි කරන්න බැරි වෙනවා කියලා ඉන්නේ. මොකද මේ ඔක්කොම එන්නේ එක එක නම්බරවල ඉන්නේ. එක නම්බරකින් නම් මේක නවත්තන්න පුළුවන්. නමුත් නම්බර 1000කින් නම්බර 50000කින් නම් මේක නවත්තන්න බෑ. මෙවන් අවස්ථාවන් පාවිච්චි කළ මෙවන් තත්ත්වයන් පාවිච්චි කළ රටේ ලෝකේ නොඑක අවස්ථාවදී මෙවන් බුද්ධලයා මෙවන් නිරදාන විසින් ගති විදු පියවර අරන් තියෙනවා. මේ ජනතාවගේ වල්කීම ගැන කතා කරන අවස්ථාවේදී අපි වෘත්තීය සංවිධානයක් හැටියට නීතිඥවරුන්ගේ වල්කීමක් තියෙනවා. සෑම සමාජකමකවත් වල්කීමක් තියෙනවා. ජනතාවාදී වල්කීමක් එකට කියනවා CSR corporate social responsibility කියලා. ඒ වගේම සමාජයේ මෙහෙවර සමාජයේ වල්කීම නීතිඥ වෘත්තියක් තියෙනවා. අපි ඒ පිළිබඳ කටයුතු කරනවා. ඒ කටයුතු කිරීම තුළ තමයි අපි රතුපස් වලදී එහෙම නැත්නම් මිනුවම් වලදී එහෙම නැත්නම් බදුල් වලදී නොයෙක් නොයෙක් ස්ථානන්හිදී ඝාතන රැල්ලක් වේගෙන යන අවස්ථාවේදී පොලිසියට එක් අපි ගැටමින් ඒ කටයුතු කළේ. ඒවත් අවස්ථාවක් අපි දිගටම කරගෙන යනවා. කාලය පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා මේ අවස්ථාවේදී. අවසාන වශයෙන් මට නැවතවරක් මතක් වෙනවා අපේ සරත් විජේසුරේ මහත්මයා උපුටා දැක්වූ ඒ ශ්‍රේෂ්ඨ විද්වතා නෙල්සන් මැන්ඩෙලා. ඒතුව නීතිඥවරේ වෘත්තිය වශයෙන් රවිය වුණා නඩු විභාගය කියලා තිබුණා. නඩු විභාගයක් එතුමාට විරුද්ධව තිබිච්ච නඩු විභාගයක් තිබුණේ 1964 අප්‍රේල් මාස 20 වන දින. එදින ඒ පටන් ගත්ත නඩු විභාගය පටන් ගන්න අවස්ථාවේදී එතුමා අවසර ඉල්ලුවා මිනිස් ශාසනයේ ප්‍රකාශයක් කිරීම සඳහා. ඒ අවසර ලැබුණා. සුදු ජාතික නඩුකාරයන් එතුමා ඒ අවසර ලබා දුන්නා. එතුමා කියා හිටියා සමානාත්මතාවය සහ ප්‍රජාතන්ත්‍රවාදී වාදය වෙනුවෙන් පෙනී සිටමින් මගේ පෙනී සිටීම මගේ ජීවිතයේ එකම අභිප්‍රායයි. නමුත් ඒ දෙක වෙනුවෙන් සමානාත්මතාවය සහ ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් ඒ යාමකට අවශ්‍ය නම් ඒ පිළිබඳව මගේ කිසිම චර්ිතයක් නැතුව මරණයට මට මූණ දෙන්න හැකියා තියෙන බව එතුමන් ප්‍රකාශ කර සිටියා. ඒ ප්‍රකාශ දෙක එතුමන් අවුරුදු 25කට වඩා කාලයක් සිරගත කළා. සිරගත වුණා නැවතවරක් 1994 දී නිදහස ලබලා ඉදිරියට එතෙත්. එවන් ශ්‍රේෂ්ඨ පුරුෂයන් හිටිය මේ ලෝකේ නූතන ගාන්ධිතුමා කියන අතෙන් හඳුන්වන්න පුළුවන්. ඔබතුමන්ලාගේ නායක ආර්ය අත්මැතිමන් සෑමදාම සෑම රජයක් යටතේ එතුමන් රජයක මිත්‍රයෙක් හැටියට කටයුතු කරගෙන. ඒ වගේම මම දක්න ඉතාම ශ්‍රේෂ්ඨ චරිතයක් තමයි අපේ නායක ස්වාමින් වහන්සේ මාධ්‍යාවේ ශෝභිත ස්වාමින් වහන්සේ. හරි මොකද්ද ඒ හරිදේ පිළිබඳවයි ඒ එතුමන් දෙපළ ස්වාමින් වහන්සේ අතුළු සර්වෝදේ නායකතුමන් හැමදාම පෙළ ගැසුනේ හැමදාම ක්‍රියා කරේ. ඒ මැත්තේ එතුමන්ලා දෙදෙනාටම නොඑක් අවස්ථාවන්නේදී නොඑක් ප්‍රශ්න මතුවුණා. ඒ ප්‍රශ්නවලට මුහුදෙට එතුමන්ලාට ඒ පන්නරයක් තිබුණා, ධෛර්යයක් තිබුණා, ශක්තියක් තිබුණා. ඒ චරිතවලින් ඒ පොත්වලින් එක පිටක් හෝ අපිට අනුගමනය කරන්න පුළුවන් නම් ඒ ඔස්සේ යමින් අපි ඒ ක්‍රියාව කිරීමට සපද කරගන්න කියලා ඉල්ලා සිටිමි. මගේ වචන ශාල්පය ඉන්න අසක්කට ස්තුතියි.